ආයුබෝවන් how to cook in YouTube channel එකට ඔබ සැමව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මං අද ඔයාලට අරගෙන ආවා එදා කියපු විදිහටම පැණි ආප්ප හදාගන්න විදිහ. ඒකට අවශ්‍ය බඩු ටික මං පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාලා ඒකෙන් බලා ගන්න. මේ තියෙන්නේ මම එදා හදාගත්ත සුදු ආප්ප පිටි එකමයි. මම ඒක සුදු ආප්ප හදන වීඩියෝ එකේදී කියලා දුන්න නිසා ආපහු මෙතනදී කියලා දෙන්නේ නැහැ. වීඩියෝ එක බැලුවේ නැති අය ඉන්නවා නම් මම පල්ලෙහා description එකේ මගේ link එක දානවා. ඒකෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ සුදු ආප්ප පිටි එක කොටස් දෙකකට වෙන් කර ගන්නවා. ඒ බෙදා ගන්න කොටස අපි පැණි ආප්ප වලට ගන්න එකට පැණි, සීනි, බිත්තරේකුයි දාලා මේ විදිහට කලවම් කර ගන්න ඕනේ හොඳට. සීනි හොඳට දිය වෙනකන් අනා ගන්න ඕනේ. දැන් ඉතින් අපිට තියෙන්නේ පැණි ආප්ප ටික උයා ගන්න. අපි මුලින්ම සුදු ආප්ප වලට දාන පිටි මිශ්‍රණයෙන් පොඩ්ඩක් තමයි පැණි ආප්ප උයන තාච්චියට දාගන්නේ. බිත්තර ආප්ප වලට වගේ ටිකයි දාන්නේ, ගොඩක් දාන්නේ. දාලා මේ විදියට හොඳට කරකවලා ගන්නවා. ඊට පස්සේ අපි ඒකට සකස් කරගත්ත පැණි ආප්ප පිටි හැන්දක් වගේ දානවා. ඒක දාලා අපි විනාඩි 2-3ක් මද ගින්දරේ වහලා තියන්න ඕනේ. මේ ගානට ඉදීගෙන ඉද්දි අපි පැණි ආප්පේ දෙකට නමන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ අපි මේක වහලා හොඳට ඉදෙන්න දෙනවා. දැන් මම තව පාරක් ඕගොල්ලන්ට පැණි ආප්පයක් හදාගන්න විදිය පෙන්නන්නම්. ඉතින් කොච්චර ලේසිද කියලා බලන්න පැණි ආප්ප හදාගන්න විදිය. අපි උඩ කබලක් නැතුව තමයි මේ පැණි ආප්ප සකස් කරගන්නේ. ඉතාමත් රසවත්, ඉතාමත් ලස්සනට මේ පැණි ආප්ප සකස් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවනේ. ඉතින් ඔයාලටත් මේ විදියට රසවත් පැණි ආප්ප සකස් කරගන්න දැන් පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ඉතාමත් ආදරයෙන් ඉල්ලා සිටිනවා. ඉතින් මම අදට නවතිනවා. ඔයගොල්ලන්ට නැවතත් රසවත් කෑමක් අරගෙන එනතුරු